kawi nang kawi damma padi nang damma padi arti kewidia nang arti kewidia desa palen yo koma karna puluang ngaya me mulu desa palen ma maga mano kajata kewa wijite mono so isa eken harap panahatara mangga wati na bengku risit pata mango kakiwa kiwa rasa minia lape atiro mono wate me desa palen mahajana ide polo hora kanker latina hemma hora kuda danu wate na mata kata bagan sakia tiagan depa harida Mahinda Rajapaksa dutu gemunu karana eka wata geta gahana dutu gemunu vitarak nemini karala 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 antime nagala mokada kiyuwe Jackson Anthony kiyuwa buduhaanduruwange gnyathi kiyuwa kawurwa prashna karine The News Reporter ilapatta uda marane thiyena wage denenawa mulu samajama kheda wakayakata muhuna deela neda kawuru dannne aluth virusayak kotanin kohoma kelawara widdanne kela mulu samajayema marane pilibada biyaka innakota egeena antigen ekin meegullu gahanawa muna aanduda meema ilanga Gas polling itu puna, gas polling itu puna. Visal higya ketiwilati puna. Ensa gevaloli visal prasne itu puna. Dina hatara paha poli mehitiya. Mata mata kai me gal le matchik ghana dausi. Nid galu janata wagila tamake tanki me grounde kawatei tila di banide. Ite pasen tanki awadu kudi kakni. Bidan. Ehem tamai ganda siddung. Itu mulu samaje tama atyawas bahan dek netiwilati puna. Mukudakaran. Mukudakaran. Ewelawe gas gain kote ekinud ghana. Muna minisu visala tel hige yatti bunu tel polling eti vela tibunu samanyen oy tel mile di ganna kota singapore flat rate ekkela tinna singapore mile age eka flat eka eka pilibada sthavara agayak ida singapore sthavara agayak tiyena e sthavara ageta plus dollar ekai dollar dekai dollar tunai ohoma tamai api giyenne tel ekenne tel barrel eka singapore flat rate ekak kiyeda api hitumu dollar 100යි ඒක වෙනස් වෙන්නේ නැහැ ටෙන්ඩර් කරන කෙනා මොකද කරන්නේ ෆ්ලැට් රේට් ප්ලස් 1 ඩොලර් එකයි මම 101ට දෙන්නම් ප්ලස් 2යි මම 2ට දෙන්නම් 100 ෆ්ලැට් 3යි මම 3ට දෙන්නම් අර ෆ්ලැට් රේට් එක නිශ්චිතයි ඒක ටෙන්ඩරින් ටෙන්ඩරේට් වෙනස් වෙන්නේ නැහැ වෙනස් වෙන්නේ මොකද්ද ප්‍රීමියම් එක අපි ඒකට කියනවා අර එකතු කරන අගය තමයි වෙනස් වෙන්නේ උතර අපි ලංකාවේ බැරල් එකක් ගණලා තියෙන්නේ Uprima premium එක වැඩි එකතු කරන අගය ඩොලර් 4කට වඩා කවදාවත් ගිහිල්ලා නෑ ඩොලර් 4කට වඩා ගිහිල්ලා නෑ Singapore flat rate එක plus එකතු කිරීම ඩොලර් 4යි වැඩිම පහුගිය දවස්වල ගණන් කීයද plus ඩොලර් 30යි ඩොලර් 30 කියන්නේ බැරල් එක තියෙන ලීටර් 159 ඩොලර් 30යි කියලා කියන්නේ එක ලීටර් එකට රුපියල් 68ක් වැඩි වෙනවා Nda loka benda pole tel kanang gila. Mali. Eke ane mi. Meke loka benda pole tel kanang gila neme memuka de sidde wala tibin. Me sidde wala tina de tamai. Flat rate te kata plus uparima dollar hatarai. Pau ge kale tihe kat gia. Eke ane tel liter e kata. E mila de kene me visa. Wedi wena mudal permana rupel heta toy. Me wela widi tel waling hura kanker naike. Naik itu, gas suling gahana yakku matamai ini, naik itu, galangru, mandeka kau udah PSC lagi, paribogi ke adikari, ne samawin, mahajan upayukta komisumi, sabah pada janak ratna ya kiuwa, nisi pada galangru ke nama netta, paya atak vidulya kapan dasi dewa kiuwa, rata bahana ke citra kedua, hadalam kau dengar galangru ke enda panagat, ekenut gahuwa. Ekar prasada itu paham kini? Nah, ogolun saat awak galang koru netu yanne, itu orang light kapan? Enang ogol lu? Emah hira karno apiwa? Emah yakun? Enisa biade supan sampradaya mukad. Mahajan yang ke dani, court prakort ganang hurakan karna desa malah tiap perati. An napi mukad karani? An venusa kila kianne? E mahajan yang ke depol hurakan karna nasi karna desa palne venu ata, desa palne anu මහජන සේවයක් කියන බවට පරිවර්තනය කරන වෙනසයි අපරට ඕන. ඕනේ මොකද්ද? මහජනක දැන හොරකම් කරන දේශපාලක අපරට ඕනද? මහජනක දැන නාස්ති කරන දේශපාලක අපරට ඕනද? අපරට අවශ්‍යක ප්‍රතිබෙන කුමක්ද? දේශපාලන යනු මහජන සේවාව. අන්න එතන මේ දේශපාලන වෙනස් වෙන්න ඕන. මේ වේදිකාවේ ඉන්න කවුරුවත් මේ දේශපාලනේ තෝරාගත්තේ තමන්ට පෞද්ගලික යමක් කිසිවක් උපයා ගැනීම අරමුණේ නෙවෙයි. අපේ නලුන් හේවගේ සහෝදරයා පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ ආර්ථික විද්‍යාව පිළිබඳ උපාධිධාරියෙක්
හොඳ කටක් දන්නවද නේද? මේ සාමාන්‍ය රූපවාහිනී නාලිකාවට යනකොට නේද? නලින් කියන්නේ කිව්වොත් අනිතයි චුට්ටක් වැගුණා මේ දවස්වල. හරිද? සොලෝකලම් සොලෝක නේද? කවිනම් කවි ධම්මපදෙන් නම් ධම්මපදේ ආර්ථික විද්‍යාවෙන් නම් ආර්ථික විද්‍යාව දේශපාලනෙන් දේශපාලනේ ඔක්කොම කරන්න පුළුවන් අය. එහෙම නීතිච කණ්ඩායම වෙනවා ව්‍යාපාරික ඉන්නවා අපේ කෞශල්‍ය සහෝදරි නීතිච්චවරයෙක් මේ ඔක්කොම ඉන්නවා මෙතන. ඇයි ඒගොල්ලෝ මේ දේශපාලන තෝරගෙන තියෙන්නේ? Tamanṭa yamak upaya ganime aramune nevey. මේ මුළු දේශපාලනේ මොකද්ද? මේ මුළු දේශපාලනෙම මගමානවක ජාතකය වගේ. මත තබග. මේ මුළු දේශපාලන කැපකිරීම සහිත දේශපාලනය. අපි හැම කෙනාම තෝරන් තියෙන දේශපාලනය. එනිසා අපි ඔයගොල්ලන්ට කියන මොකද්ද? අපේ රට වෙනසක් ඕන කියලා විලිරුදාවෙන් පෙළෙනවා. ජනතාව තන තන මුමුණන වෙනසක් ඕන කියලා. අන්න ඒ වෙනස තමයි වංචාවට දූෂණයට නාස්‍යයට අකරගතාවට තිත තියෙන නව දේශපාලන අපේ රට කියන ඒක තමයි වෙනස. එහෙම නැතුව වෙනස්කම් කරලා වැඩක් තියනවද? මේක ඉගෙනලා සජිත් වාඩි කරලා වැඩක් තියනවද? මං ඊයේ පෙරේදා කිව්වර මම මිනිහාගෙන කියන්න ගියෙත් නෑ. මම සලකුණ කියන ප්‍රෝග්‍රෑම් එකට ගියා. සලකුණ කියන ප්‍රෝග්‍රෑම් එකට ගියාට පස්සේ විජිත් මුනිසෝවිසගේ කට් එකක් දාලා මගෙන් ප්‍රශ්නයක් ඇහුවා. මං හරි සරල කතාවක් කිව්වේ. එයා කියන කතාවට කලින් කියන්නේ කවුද කියලා තේරුම් ගන්න ඕන කියලා. ඒකනේ වැදගත්. කියන්නේ කවුද කියලා මං පොඩි උදාහරණයක් අත ඕනතරම් උදාහරණ තිබ්බා. මං එකක් කිව්වා. පහුගිය ආණ්ඩුව බැසිල් රාජපක්ෂ තමයි 2014 තීන්දුව ගත්තේ. නමුත් හැරිසන් තමයි ඒ හරක් ගෙනාවේ. ඒ හරකෙකුට ලංකාවට ඇවිල්ලා ගොඩ බානකොට ලක්ෂ 4000 හරක් ගියා. දැන් මේ හරක් ලක්ෂ 4000 හරක් ගානේ ගොවින්ට දෙන්න ඕන. හැබැයි පසම්පත් දෙපාර්තමේන්තුව තීරණය කරා ලක්ෂ 4000 හරක් අරගෙන ගොවියෙකුට මේ සතා දරා ගන්න බෑ. ඒ නිසා ලක්ෂ 2000 හරක සහන ආධාරයක් දීලා ලක්ෂ 2 ගානේ හරක් දෙමු කියලා. එතකොට ආණ්ඩුව ලක්ෂ 2000 දරනවා ගොවියන්ට ලක්ෂ 2 ගානේ හරක දෙනවා. විජිත මුනිසෝයිස ඒකෙන් හරක් 50ක් අරන් මං ගාව තියෙන බැංකු රිසිට් පත. පාර්ලිමේන්තුවේ බැංකුවෙන් දැම්ම ලක්ෂ 98ක් හරක් 49කට. විජිත මුනිසෝයිස එයාගේ පුතා දැම්ම තව ලක්ෂ 2ක්. ගයුම් මුනිසෝයිසද මොකක්ද එක? හරිද? ලක්ෂ 2ක් දැම්ම. හරක් 50ක් ගත්තා. මං ඕක කිව්වා. කිව්වට පස්සේ මිනිහා ලපයක් තියෙනවා. මොනවද මේ දේශපාලනේ? මොනවද මේ දේශපාලනේ? හරි දැක්කද පහුගිය දවස්වල? ඉතින් ඒගොල්ලන්ට අවිල කියලා මොනවද නාස්ති නතර කරනවා කියලා. ගොවීන්ට ගෙවන්න බෙදන්න සහනාදාහර ගන්න අය වේදිකාවේ තියෙන සජිත් ප්‍රේමදාස කියනවා. හොරකම නතර කරනවා. පිටිපස්සේ වලපුවම රාජිත සේනරත්න අන්න නඩුවක් තියෙනවා. මෝදර දීවර වරාය ඇස්තමේන්තු කරපු තක්සේරු දෙපාර්තමේන්තුව මාසික කුලිය 175000 කියලා. මාස 300කට බදු දුන්නා 25000 ගානේ. මාසක පාඩුව ලක්ෂ 150යි. මාස 300 පාඩුව ලක්ෂ 450යි. එයා කියාගෙන එයා නඩුව තියෙන උසාවි හොඳේ. එයා කියාගෙන සජිත් ආපේට හොරකම නතර කරනවා. කිරියල්ල තියාගෙන. හරි මම්මී. හැරිසල්ල තියාගෙන. ඒ විතරක එයාත් කොහොමද කියන්නේ? අන්න විගණන වාර්තාව තියෙන සංස්කෘතික කර්මතුල සල්ලි වලට මොකද උනේ? නිවාස අධිකාරිය මොකද කරේ කියලා. ඒ නිසා මතක තබා ගන්න. මේ රටේ වංචාව දූෂණය නාස්‍ය නතර කරන දේශපාලන වෙනසක් ඕන මේ රටට. අන්න ඒ වෙනස ගේන්නේ ජාතික ජන බලවේගයේ විතරයි වෙන කාටවත් ඒක කරන්න බෑක අපි කරනවා. කරනවා විතරක් නෙවෙයි. මහජන දීපල හොරකම් කරලා තියෙන හැම හොරෙකුට දඬුවම් දෙන මතක තබා ගන්න. සැකයක් තියාගන්න එපා. හරිද? කවදාවත් මේගොල්ලෝ දඬුවම් දෙන්නේ නැහැ. දඬුවම් දෙයිද? දැන් රනිල් වික්‍රමසිංහට මොකද්ද කිව්වේ? රනිල් වික්‍රමසිංහත් පළවහරින්ද 2019 වේදිකාවේ ප්‍රධානම කාරණේ මොකද්ද? ප්‍රධානම කාරණේ රනිල් වික්‍රමසිංහ මහ බැංකුව හොරකම් කරා කියලා. බන්දුල ගුණවර්ධන මට මතකයි ඒ කාලේ පත්‍රයක සම්පූර්ණ දැන්වීමක් දැම්මා. මහා දවල්, මහා බැංකු, මහා මංකොල්ලය, මහා ලෙස එළදරව් කර මහා විද්වතා බන්දුල අංක 19 කොළඹට කියලා. හරිද? දැන්වීම බන්දක මෙලක පත්‍රේ දිනුවා. හරිද? මෙහෙම තමයි දැම්මේ. දැන් මොකදලා තියෙන්නේ? දැන් මහා බැංකු හොරා එළවන්න නේද? මහා බැංකු හොරා ගෙදර යවන්න ගෝඨාභය ගිනවා. දැන් වෙලා තියෙන්නේ ගෝඨාභය ගෙදර ගිහිල්ලා මහා බැංකු රජ ජනාධිපති වෙලා. හරිද? මොකද මේ වෙලා තියෙන්නේ? මොකද වෙලා තියෙන්නේ? දැන් ජනතාව දුන්නේ මොකද්ද? රණි කවුද බන්දුල කිව්වා අවුරුදු 30කට අපේ ආර්ථික අවපාතකට මේක බලපානවා කිව්වා. මොකද මේ බොන්ඩ් එක දුන්නේ අවුරුදු 30කට. හැමදාම අපේ රට පොලි අනුපාතික වැඩි වෙන බලපෑවා. අපේ ව්‍යාපාරිකයන්ට වැඩිම වාරික ගෙවන්න සිද්ධ වුණා. අපේ බැංකුවෙන් කවුරු හරි ණයක් කරන් තියෙනවනම් ඒකනම් පොලි අනුපාතික 2%කින් 3%කින් වැඩි වුණා. එදේ මහ බැංකු මංකොල්ලේට මේ රටේ හැම පුරවැසියෙක්ම වැඩියෙන් තමගේ බැංකු වාරිකය ගෙවන්න සිද්ධ වුණා. සෑම භාණ්ඩකම නිෂ්පාදන වියදම වැඩි වුණා.
සෑම භාණ්ඩයක්ම වැඩි බිලට විකුණන්න සිද්ධ වුණා. මහා බැංකු බැඳුම් කරේ මහා වංචාව හැම ජනතාවගේම හිස මත කඩා වැටුණා. කිව්වා ආපු හැටියේ මහින්ද ආනන්ද අලුත්ගමගේ කිව්වා රනිල් වික්‍රමසිංහ හිරේ දැම්මේ නැත්තම් නිඳියන්නේ නැහැ කිව්වා. දැර රනිල්ගේ ඔඩොක්කුවේ නිදි. හා පැටියා. හරිද? එහෙමනේ අපිට කිව්වේ. අපිට කිව්වනේ එහෙම. අර්ජුන මහේන්ද්‍රන් සිංගප්පූරුවට ගිහලා කණෙන් ඇදන් එනවා කිව්වා. ඇයි? මතක තබා ගන්න. කවදාවත් දූෂිතෙක් දූෂිතෙකුට දඬුවම් දෙන්නේ නැහැ. දූෂිතේ හැම වෙලාවම බලන්නේ අනිත් දූෂිතේ ආරක්ෂා කරන්න. ජාතික ජන බලවේගය අදූෂිත දේශපාලන ව්‍යාපාරය දූෂිතයන්ට දඬුවම් දිය හැකි වන්නේ අදූෂිත ව්‍යාපාරයකට විතරයි. ඒ නියෝජනය කරන ජාතික ජන බලවේගි ඒ වෙනස අපි කරනවා හොඳයි. ඒ වෙනසත් කරනවා. ඊළඟ ප්‍රධාන ප්‍රශ්නය ලෝකයේ ඉස්සරහා අපේ රටගෙන තියෙන චිත්‍රය. ලෝකයේ ඉස්සරහා අපේ රට මොකද්ද කියන චිත්‍රය. සමහර අය කියනවා ජාතික ජන බලවේගයේ ආණ්ඩුවක් ආපුවාම මේ සුද්ධුනේ සුද්ධු අඳුරන්නේ. හරිද? මතක තියාගන්න විදේශ සබත්තා ගැන සුද්ධු අඳුරන එක නෙවෙයි. සුද්ධෙක් අඳුරගත්තොත් ලන්ඩන් වල සුද්ධෙක් දන්නවනම් ලන්ඩන් වලට ගියපු දවසක ඕන්නම් නිකන් ඩිනේ එකට එක්ක අයියා යම් මචං කියලා. රට රටවල වල ගනුදෙනු කෙන ඇඳුරුකන් නෙවෙයි. පෞගේ මාර්තු මාසේ ඉන්දියාවෙන් ඩොලර් බිලියන එක ණයක් ඉල්ලලා තිබ්බා. එතන මෝදි මහින්දත් එක්ක යාළුයි. හරිද? විශේෂම ගෝඨාභය එහි ආරක්ෂක ලේකම්වරයාත් එක්ක විශාල ලෙස යාළුයි. ගෝඨාභය. එතන ඉන්දියාවත් එක්ක බැසිල් දරු ඉන්දියාවෙන් කසාදත් බඳලා හිටියේ. ඒ තරම් යාළු ඉන්දියාව නෑ දෑයෝ බැසිල්ගේ. අපිටත් පුරාණේ නෑ දෑයෝ ඇති. හැබැයි වර්තමානයේ බැසිල් දුව කසාද බඳලා හිටියේ ඉන්දියාවේ. දුවද පුතාද මන්ද? හරිද? කසාද බඳලා. එනා ඉන්දියාව. දැන් යාළු කොමඩ සලකන්නේපෑ. ඩොලර් බිලියන කිල මාර්තු මාස ඉන්දියාවේ. මම ආව ඉන්දියාවේ තානාපති කාර්යාලේ ප්‍රධාන නිලධාරි මහත්තයෙක් ඔයගොල්ලෝ දෙනවද? දැන් මහින්ද මහත්තයා අඳුරනවා, ගෝඨාභය අඳුරනවා, බැසිල් ඥාතියද කොහෙද? හරිද? කිව්වා මොකක්ද දන්නවද කිව්වේ? ඒව නෙවෙයි වැදගත් වෙන්නේ. අපි දෙන්නේ ඉන්දියානු ජනතාවගේ සල්ලි. අපිට සහතිකයක් ඕන ඒ සල්ලි නැවත ලැබෙන බවට. යාළුකම් වලට ණය දෙන්නේ නැහැ. යාළුකමට ණය දුන්නත් අපේක්ෂා කරන්නේ මොකද්ද? නැවත ලැබෙන බවට. නැවත ලැබෙන්නේ නැත්නම් යාළුකම් වලට ණය දෙන්නේ. පොඩි ආධාරයක් දෙයි. ඔය තමිල්නාඩු ස්ටාලින් කියන මහමැතිවරයා නේද? හාල් නැව් දෙකක් ඉවරනවා. ණය දෙන්නේ නැහැ. එහෙම නැත්නම් මන් දැක්ක තමිල්නාඩු වල යාචකෙක් කැටයක සල්ලි දාලා එකතු කරලා ඉවරනවා. ණය රාජතාන්ත්‍රික සබත්තා ගැන මොකද්ද? ඒ රටේ ආර්ථික වශයෙන් කොතන තියෙන්නේ? ඒ රටේ ජාත්‍යන්තර වශයෙන් ප්‍රතිරූපය මොකද්ද කියන එක තමයි වැදගත්. අද අපේ රටේ ප්‍රතිරූපය මොකද්ද? අද අපේ රටේ ප්‍රතිරූපය මොකද්ද? මේ ළඟදී මම ඕස්ට්‍රේලියාවේ තානාපතිතුම හම්බුණා. එතුමා කොළ වගේක් අරන් තිබුණා. එතුමා කොළ පෙරලනකොට මට පෙවුණා. එතුමගේ එක අතේ තිබුණ කොළ දෙකක තිබුණා. මගේ ඡායාරූපය තිබුණා. මගේ නම තිබුණා. මගේ ගැන විස්තරයක් තිබුණා. ඒක කියන්නේ මොකද්ද? එතුමා මාව හම්බ වෙන්න කලින් මම ගැන මම කවුද කියලා බලලා තමයි ඉන්නේ. අපිත් එහෙමයි. අපිත් ඔය තානාපතිවරේ හම්බෙන්න කලින් Google ගිහිල්ලා නම ගහලා එයා මීට කලින් වැඩ කරේ කොහෙද? ලංකාවට ආවේ කවද්ද? එයා ඉගෙන ගත්තේ කොහෙද? එයා කැමති විෂයන් මොනවද? එහෙමනේ ගනුදෙනු කරන්න ඕන අලුත් පළවෙනි හම්බෙනකොට. ඒක තමයි රාජතාන්ත්‍රික කතා බහ කරන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් අපි එහෙම හොයාගන්න. ඒකට ඕනෑම කෙනෙක් යනකොට මොකද කරන්නේ? එයා ගැන හොයා බලනවා. දැන් Google වලට ගිහිල්ලා ගහපුවම තියෙනවා. දැන් රනිල් වික්‍රමසිංහ යනවා කොහේ හරි රටකට. එන්න කලින් ගන්නවා රනිල් වික්‍රමසිංහ ශ්‍රී ලංකාව ජනාධිපති කියලා ගහලා බලනවා. බලනකොට මහ බැංකුවට ගැහුවා කියලා. හරිද? ඉතින් මොකද වෙන්නේ? රාජතාන්ත්‍රික සබත් ඇති වෙනවද? මන් දැක්ක අර විහිළුවට දන්නේ සමහර ළමයි ලීලා තිබ්බ ඔය Facebook එකේ අර රජිනගේ මළ ගෙදර ගියා නේද? ඒ ගියපු වෙලාවේ මහ බැංකුවට වැඩි ආරක්ෂාවක් දැම්ම කියලා. නේද? වෙන්න පුළුවන්. හරිද? ඉතින් කොහෙද ලෝක ජාත්‍යන්තර සබත් ඇති වෙන්නේ? ඊළඟ යන කවුද? නාගරික සංවර්ධන ඇමති යනවා. ලෝක නාගරික සංවර්ධන සමුළුවම තන්න. එහිදී හම්බෙනවා ඇමරිකාවේ නාගරික සංවර්ධන පිළිබඳ බාර ලේකම්වරයා. සාකච්ඡා කොට වාඩි වෙනවා. වාඩි වෙන කලින් ගහලා බලනවා ප්‍රසන්න රණතුංග එළියට එනවා. අවුරුදු 4ක් ඇඟ බැඳලා කෝටි 2000 දඩයක් ගහලා ලක්ෂ 20ක වන්දියක් ගෙවන්න සිද්ධ වෙලා. මොකද කරන්නේ? මොකද කරන්නේ? හරිද? පර්ස් එක තියලා තමයි සාකච්ඡා කොට ඉන්නේ. හරිද? කියන්න බැරි බඩු. ඉතින් මේගොල්ලන්ට පුළුවන් රාජතාන්ත්‍රික සබත් හදන්න. ඊළඟින කවුද? යත් රාජ්‍යමතිවරයෙක් නේ කවුද? ප්‍රේමලාල් ජයසේකර. ඉතින් කොහේ හරි යනවා ඉන්දියාවට එනවා. ඉන්දියාව කෙනා ගහලා බලන ප්‍රේමලාල් ජයසේකර. අනවර්ත නාමේ චොකා මල්ලි. අම්මරසිරි. හරි. එහෙම එනවා ඔක්කොම හොඳේ. අනවර්ත නාමේ චොකා මල්ලි. ඊට පස්සේ එනවා මිනිහෙක් මරලා හිරේ ගිහිල්ලා මරණ දඬුවම් හිමි වෙලා ඉන්න මෑන් කෙනෙක්.
රාජතාන්ත්‍රික සබත් ඇති කරගන්නවා. ඕනනම් නේද? ඒ අලුගෝසු වගේ පුරක් පාඩුවක් තිබොත් එහෙ තියාගන්නේ. හරි. මේකයි වෙලා තියෙන රටවල රාජතාන්ත්‍රික සබත් වගේද මොකද්ද? ඒ රටවල නායකත්වයේ තියෙන පිරිසුදුකම වැදගත්. ලෝකත් එක්ක ගනුදෙනු කරන්න. අපරාධකාරයන්ට ලෝකත් එක්ක ගනුදෙනු කරන්න බෑ. වංචනිකයන්ට ලෝකත් එක්ක ගනුදෙනු කරන්න බෑ මතක තබා ගන්න. ඒ විතරක් නෙමෙයි. අද මේගොල්ලෝ රාජතාන්ත්‍රික සබත්වා කියන එක සුද්ධු අඳුරුමක් කියලා හිටපොයේ අද ලෝකේ අපේ රට ගෙනලා තියෙන කොතනද? කොතනද කියලා තියෙන්නේ? පහුගියද? ඇමරිකන් එක්සත් ජනපදයේ සෙනෙට් සභාවේ විදේශ සබත්වා පිළිබඳ සෙනෙට් කමිටුව ලියුමක් කරලා ජාත්‍යන්තර මූල්‍ය අරමුදුලට ඇමරිකන් එක්සත් ජනපදයේ රනිල් අඳුරන කට්ටියනේ මේ කියන්නේ. අපිට කියන්නේ බොරු හරිද? රනිල් එයා අඳුරනවා. එයාව ඒගොල්ලෝ අඳුරන්නේ. හරි ඕකයි වෙලා තියෙන්නේ. හරි. ඉතින් රනිල් අඳුරනවා කියන බොරු හරිද? යන කොහෙද? ඇමරිකන් එක්සත් ජනපදයේ සෙනෙට් සභාවේ විදේශ සබත්වා පිළිබඳ කමිටුව ජාත්‍යන්තර මූල්‍ය අරමුදුල ලියුමක් කරේ මොකද ඔපු ලියුම? ඕගොල්ලෝ ශ්‍රී ලංකාවට ණයක් දෙනවා නම් හොරකන් අතර කිරීමේ යාන්ත්‍රණිකුත් හදලා දෙන්න. ඔන්න ලංකාව විපතරූපී. හොඳද? මේ ළඟදී ලෝක බැංකුවෙන් පොහොර ගේන ණයක් දුන්නා. ඒකෙන් යූරියා ටිකාව ඩොලර් මිලියන 108ක් දුන්නා. පොහොරයි ගෑසු ගේන ලෝක බැංකුවෙන්. ලෝක බැංකුව නිවේදනයක් නිකුත් කර මොකද? අපි පොහොර දෙන්න නෑ පොහොර දෙන්න ණයක් දෙනවා හොරකම් කරනවද කියලා බලන්න කට්ටියකුත් තිබුණා කිව්වා. ඔන්න ලෝකේ අපේ රට. හරිද? කෙන්යානු පාර්ලිමේන්තුවේ මන්දකක മന്ത്രിවරයෙක් නැගිටලා කියනවා ශ්‍රී ලංකාවට වෙච්ච විපත්ති නම් කෙන්යාවට වෙන්න දෙන්න එපා කියලා. ඔන්න රට. බංග්ලාදේශයේ අගමැතිනිය පෞගේදා කියනවා ශ්‍රී ලංකාවේ නායකුලක හිරවලා නැති වුණා බංග්ලාදේශයට ඊර නම වෙන්න දෙන්නේ නැහැ. ඔන්න රට. බංග්ලාදේශේ නිවේදනයක් නිකුත් කරනවා. බංග්ලාදේශයේ මහ බැංකුව තීරණයක් ගන්නවා ලංකාවත් එක්ක ගනුදෙනු සියල්ල නතර කරන්න. ඔන්න රට. ඒ රටවල ජාත්‍යන්තර ප්‍රතිරූපයක් තියෙනවා. එක්සත් ජාතික සංවිධානයේ මානවික කොමිසමේ මේසරේ වාර්තා වේදෙන්නේ මොකද්ද? ලංකාවේ දේශපාලන අයිතිවාසිකම් උල්ලංඝනය වෙමින් තිබෙනවා. මානව අයිතිවාසිකම් උල්ලංඝනය වෙමින් තිබෙනවා. සිවිල් අයිතීන් කප්පාදු වෙමින් තිබෙනවා. හැබැයි මේකට ප්‍රධාන හේතුව ආර්ථික කඩාවැටීම ආර්ථික අපරාධකරුවන්ට කලින් දඩුවම් දෙන්න. ඔන්න ලෝකේ කියන අපේ රටේ ආර්ථික අපරාධකරුවන් ඉන්නේ. මොන රටක්ද මේ? ඕගොල්ලෝ කියන්නේ මේ රටත් එක්ක සුද්ධ ගනුදෙනු කරනවද? එහෙම ඉන්නේ නැහැ. ලන්ඩන් වල මේ ළඟදී නඩුවක් අහලා ඉමාම් සුබේරු කියන CIA නියෝජිතය අවුරුදු 12කට හිරේ ගියා. ඉමාම් සුබේරු කියන CIA නියෝජිතය ඇමරිකාවේ අවුරුදු 12කට හිරේ දැම්මා. පරීක්ෂණය කරනකොට කබ්ලාල් මිනිහට සල්ලි දීලා ඩොලර් මිලියන 6ක්. ඒ හොරෙක් අහුවෙනවා. හොරාගේ සපෝට මේ අහුවෙනවා. කබ්ලාල්. මොන රටක්ද මේක? මේ ළඟදී මේ සති දෙකකට කලින් ඕස්ට්‍රේලියාවේ ප්‍රධාන වෛද්‍ය උපකරණ සැපයීම් කරන දෙන්නෙක් අත්අඩංගුවට ගත්තා. දැකන මාධ්‍යවල ගියා. ඕස්ට්‍රේලියාවේ වෛද්‍ය උපකරණ සැපයීම් කරන දෙන්නෙක් අත්අඩංගුවට ගත්තා. හේතුව මොකද්ද? ශ්‍රී ලංකාවේ හම්බන්තොට රෝහලට වෛද්‍ය උපකරණ සැපයනකොට පගා දීලා. ඔන්න ලංකාව. එංගලන්ත පරීක්ෂණයක් ගියා ප්‍රංශ යාබස් සමාගමකට. ප්‍රංශ යාබස් සමාගම ලෝකේ ගොඩක් රටවල වලට පගා දීලා වැඩියෙන් යාබස් ගන්න කියලා. ගුවන් යාන ගන්න කියලා. ඇමරිකාවයි එංගලන්තයයි ප්‍රංශය එකතුලා පරීක්ෂණය ගියා. පරිශ්‍රණයෙන් ඉදර වුණා ලංකාවේ යාලංකයේ ප්‍රධාන විධායක නිලධාරී කපිල චන්ද්‍රසේනට පගා දීලා කියලා. කපිල චන්ද්‍රසේනගේ නෝනාගේ account එකක් තියෙනවා බ්‍රූනායිවල. බ්‍රූනායිවල පීටේ account එක ඩොලර් මිලියන 2ක් දැම්මා. ඒ බ්‍රූනායිවල account එකේ තිබු සල්ලි කපිල චන්ද්‍රසේනගේ account එකක් තියෙනවා ඕස්ට්‍රේලියාවේ. ඒකිනුමට මාරු වුණා. ඒකිනුමෙන් සල්ලි ලංකාවේ නිමල් පෙරරගේ account එකට ආවා. නිමල් පෙරර FCID එකට දීපු කට උත්තරයක් තියෙනවා එයාගේ account එකේ තියෙන නාමල්ගේ සල්ලි කියලා. දෙවොල් හිතනවා ලෝකයේ අපිව පිළිගනී කියලා. මතක තබාන ලෝකෙ කිසි පිරිසිදු ආයෝජකයෙක් ලංකාවට එන්නේ නැහැ. මට කියන ලංකාවට ආපු ආයෝජකයෝ හම්බන්තොට වරාය ගණ්ඩාව. ලංකාවට ඕනකම නෙවෙයි චීනට ඕන හින්දා. අපේ ආර්ථිකයට ඕන නිසා නෙවෙයි. පෝට් සිටි දාණ්ඩාව ආයෝජකී. මොකක් නිසාද? අපිට ඕන නිසා නෙවෙයි චීනට ඕන නිසා. දකුණු වරාය හදණ්ඩාව. කොළඹ දකුණු වරාය හදණ්ඩාව. මොකක් නිසාද? අපිට ඕන නිසා නෙවෙයි චීනට ඕන නිසා. චීන රජයේ චීනේ බූ දේශපාලනක් තියෙනවා. ඒකට අපේ වෙරළ තීරියත් එක්ක සෙන්ටර් ටිකක් හදා ගන්න ඕන. හම්බන්තොට වරාය, පෝට් සිටි එක දකුණු වරාය. දකුණු වරාය පෝට් සිටි එක එකට ඒකාබද්ධ කරලා තියෙන්නේ. හරිද? එතන මේක තමයි බෙල්ට් එකේ ගොල්ලන්ගේ. එතන ලංකාවේ ආවද හිනිදුම චීනෙක් ආවද ආයෝජනය කරන්න. එහෙම ඉන්නේ නැහැ. ඉන්දියාව ආවා. ඉන්දියාවේ මොකටද? අපේ රටේ ආයෝජනය කරන්න නෙමෙයි. චීනට දුන්න දකුණු වරාය, බටහිර වරාය ගණ්ඩාව. තෙල් ටැංකි ටික ගන්නවා. ඒවා ඉන්දියාවට ඕන නිසා ආවේ.
insya loke kisi pirisudu ayojake Lankawata inne ne loke tini loke Lankawa gana tiyenne ketha chithraya kalu chithraya loke kotanada aparadhakarayak ahuwenne e aparadhakarayage sambandhayak thiyena Sri Lankawata loke koyda parikshanayak karala ahuwenne ekata ahuwena Lankawa yahadi American next janapade thanapathi ka Sri Lanka thanapathi karyalaye miladi ganeemedi paga gatta kiyala Sri Lankawa thanapathi Jali Wickremesinghe Mahinda Rajapaksa punchamage putha American mahadhikarana piligatta paga gatta kiyala thawa monoda dewana America wi liyawenne mokadda patterawala menna America wi New York Times puwathpathi patthareka pituwak palawuna Mahinda Rajapaksata dollar million 7.6 paga dunna China aandu kiyala China aandune samawenna China rajayan China merchant samagama mehema nilata thiyena ithin loke gena palawenne mokadda paga gana nayake kalu nayake hire yana nayake neda hire inna nayake mehema ratakata jaathiyanta sabatha hadanna ba da jaathiyanta sabatha yana mokadda loke idiri pita e rate patirupaya ogalonta ekaparak hari lankawen pita vinodaya sanda ratakata yanna kela hitunoth mokada yanne sambiyawata yanawada yanna hitinne ruwandawata yanawada yanna hitinne bauddha ayana tika dambadiwata yai api eka patthakin thiyen vinodaya sanda yanna hitunoth koyida yanne singapore Bangkok, ni deh. Emana tu London, emana tu Paris, emana tu ni deh Rome. Ayeh mau lihat ini. Apit a lihat ini latihan citra keiva gina. E citra visin tama apie polaban kohar deh ando na kila. Eva gina tama ibi desi ke anta. Kohar ya ayo jenah keran hitunu. Hitenya udah langkau. Me kalu ratak ni. Kisi ya kene kene amatak tabagan. Sanchara gua apa israr gini anta bayam ibi deh. Eni sa apie Venus sakati keran muka deh Venus. Loke idri pita. Black mark එකක් තියෙන කළු තිතක් බවට පත්ලා තියෙන ශ්‍රී ලංකාව ලෝක ඉදිරිපිට දිදුලන රාජ්‍ය බවට පරිවර්තනය කිරීම තමයි ඇති කරන වෙනස ඒවා තමයි රටවල් හදනවා කියන්නේ ඒවා තමයි ලෝක ඉස්සරහ ජාතින සබත්වා කියන්නේ ලෝකත් එක්ක ඉස්සරහට යනවා කියන්නේ මොකද්ද ලෝකෙන් විතන් උච්ච රටක් නෙමෙයි ලෝකෙන් ප්‍රතික්ෂේප වූ රටක් නෙමෙයි ලෝකේ බලන්න නැති රටක් නෙමෙයි ලෝක ඉස්සරහ කළු වෙච්ච රටක් නෙමෙයි ලෝක ඉස්සරහ ප්‍රතිබිම්බයක් ප්‍රතිරූපයක් තියෙන රටක් අන්න අපි ඒක හදනවා මෙන්න මේ වෙනස්කම් කිටි කරන ආර්ථික වෙනස රාජ්‍ය සේවය වෙනස ඊළඟට ව්‍යවස්ථා වෙනස දේශපාලන වෙනස ජාත්‍යන්තර ඉස්සරහ ලංකාවේ වෙනස මේක තමයි වෙනස කියලා කියන්නේ එහෙම නැතුව ගිරවාපත්තු වෙනුවට කොල්ලු පිටියෙන් වාඩි කරන කාරි කොල්ලු පිටිය වෙනුවට පොළොන්නරුවෙන් වාඩි කරන කාරි නේද ඒව නැවි වෙනස කියන්නේ මේ රට එහෙමවත් වෙනසක් උන්නේ මේ රට දීර්ඝ කාලයක් පාලනය කරේ අපේ රටේ පවුල් හතරයි සේනානායක ජයවර්ධන වික්‍රමසිංහ පවුල ඒක පවුල. සේනානායක බණ්ඩාරනායක සමාන. සේනානායක වික්‍රමසිංහ ජයවර්ධන. ඔය පවුල අපේ රට පාලනය කරා. ඊළඟ පාලනය කරා කවුද? රාජපක්ෂ පවුල. ඊළඟ පාලනය කරා කවුද? බණ්ඩාරනායක පවුල. ඊළඟ පාලනය කරා කවුද? පේමදාස පවුල. දැන් ඔය එන්න හදන පුතන්ඩිය. මේ පවුල් හතරනේ. විනාශකම් කරනවා කියවට අඩුමතරමේ. ඒගොල්ලන්ගේවත් වෙන කෙනෙක් තෝරගන්නේ නැහැ. බලවට ඒගොල්ලන්ගෙන් තෝරගන්න තියෙන පවුල් හතරකින්. සේනානායක වික්‍රමසිංහ ජයවර්ධන පවුල. Rajapaksa Paul, Bandar Nayaka Paul, ini dia, Pemadasa Paul. Ini sama tak kita bagan. Apa rata awasan karena nona me Paul desa palani. Apa rata hape abu ada patkala ini me Paul desa palani. E Paul desa palani, Rajapaksa desa palani dengan awasan tiada. Dengan Rajapaksa desa palani berai. Muka doye paksa pawat ini me anu asai itu naik ekhadan. Mahinda Rajapaksa. Dutu gemun karno, eka wata geta gahan. Dutu gemun itu rakne, ini kerla, anti menegi lama kata kiwi. Jackson nanti kiwa, buduhan dulu angit nyati kiwa. Kau ruat prosagri ne? Suddhodan Rajuru angit sakke wansing girwa patu ya wilati no, mata kiri mana kiwi? Kisi sejarah pras, sejarah satnya prosagri ne, samadhi vidyatnya prosagri ne, katte itu hitura hima wenda beri ne man kila. ඒ තරමට මේක ගොඩනගලා තිබ මතකද බගන් ගොඩනගලා මුළු පක්ෂම ගැට ගහලා තිබෙන ප්‍රතිපත්ති මත නෙවෙයි සංවිධාන මත නෙවෙයි මහින්ද මත ඊට පස්සේ මහින්ද ගිපුවම ගැට ගහුවා ගෝඨාභය මත ගෝඨාභය ගැන අපිට කියන්න පටන් ගත්තා මොකද්ද සෙල්ලන්නේ මහින්ද වගේ නෙවෙයි මහින්දට සෙල්ලම් කරන්න නම් වෙන්නේ ගෝඨාභය මේ මොකද ගෝඨාභය වට මුළු පක්ෂම ව්‍යාපාරම ගොඩනැගුවා දැන් මොකද වෙලා තියෙන්නේ ගෝඨාභය ගෙදර මහින්ද Kerana gota abe itu eliat abah hindu be, mahindu eliat abah hina negiti hindu be. Apik kata turumai, ni apik budraja nama, ni apik danno ni, ni apik itu urumai, apik kala kata tapas yakni be, apik hamak kerana jiwa rata awat, jiwa rata awat ni,
ජීවන රටාවේ එක එක වයස තියෙන ඒ වයසට අනුව වෘත්තියක් තියෙනවානේ. දැන් නම් ඇත්තටම දරුවන් දිහා බලාගෙන මුණුබුරෝ බලාගෙන කවි කතන්දර කීකේ ඉඳින්න කාලේ ඇත්ත ගත්තු. එතකොට මහින්ද ඊළඟ කව බැසිල් බැසිල් ලංකාවෙත් නෑ. ඉඳ පොහොට්ටුව කියලා කඳවුරක් දැන් ඉවරයි. හරිද? දැන් ඉවර වෙලා තියෙන තමයි දැන් ওই මහින්ද මහත්තයා හැමතැනම ගිනියනවා. පව්. පව්. හරිද? ඕගොල්ලන්ගෙන් තාත්ත කෙනෙකුට ඔය ඔය නස්පැත්ති නම් කරන්න එපා. පව් නැද්ද? මට මතකවය 77 අපි තමුත්වේගමනේ. තමුත්වේගම හිටියා හේරත් බණ්ඩ කියලා යෝධී. අහලා තියෙනව නේද? හේරත් බණ්ඩ යෝධී අපි ඉස්කෝලේ නෑ ඒගොල්ලෝ. එසා බලයේ තිබ්බට පොළවේ නෑ. රණි. ඊළඟ සජිත්. හරිද? මුකුත් කියලා වැඩක් නෑනේ. අපි කවුරුත් දන්නවා. ඒ නිසා දේශපාලනික වශයෙන් ඒ කඳුළු අවසන්. ඒ නිසා ලංකාවේ දේශපාලනේ විශේෂ තත්ත්වයක් ඇති වෙලා තිබෙනවා. අලුත් වෙනසක් අපේක්ෂා කරන ජනතාව ඒ වෙනසට සරිලන ඒකට නායකත්ව දෙන්න පුළුවන් ඒකට ඒකට ඔබින ඒකට ගැළපෙන ඒකත් එක්ක මැච් වෙන දේශපාලන ව්‍යාපාරයක් හදලා තියෙන මොකද්ද ජාතික ජන බලවේගය තමයි මේ රටේ මේ වෙලාවේ ජනතාවගේ ඉල්ලුමට සරිලන වෙනස තියෙන ව්‍යාපාරය ජනතාව ඉල්ලන්නේ හොරකම් නැතර කරන්න නම් ඒකට ගැළපෙන ව්‍යාපාරය ජාතික ජන බලවේගය ජනතාව ඉල්ලන්නේ හොරොන්ට දඬුවම් දෙන්න නම් ඒකට ගැළපෙන ව්‍යාපාරය ජාතික ජන බලවේගය ජනතාව ඉල්ලන්නේ අලුත් ව්‍යවස්ථාවක් නම් ඒකට ගැළපෙන ව්‍යාපාරය ජාතික ජන බලවේගය. ජනතාව ඉල්ලන්නේ මේ ආර්ථික අර්බුදයෙන් ගොඩ ගන්න නම් ඒක කරන්න පුළුවන් ව්‍යාපාරය ජාතික ජන බලවේගය. ජනතාවට අවශ්‍ය තියෙන්නේ මේ රාජ්‍ය සේවය කාර්යක්ෂම කරන්න නම් ඒකට ගැළපෙන ව්‍යාපාරය ජාතික ජන බලවේගය. ජනතාව ඉල්ලන්නේ ලෝක ඉස්සරහා දීප්තිමත් ප්‍රතිරූපයක් සහිත රටක් නම් ඒක හදන බලවේගය ජාතික ජන බලවේගය. එනිසා රටේ කැකෑරෙන වේදනාව ජනතාවගේ වමනාව ජනතාවගේ අවශ්‍යතාවේ නියෝජනය කරන ව්‍යාපාරයද ජාතික ජන බලවේගය වෙන මොකවත් නෙවෙයි මතක තබා ගන්න. ඒ නිසා මම හිතනවා අපි හැමදෙනාම දැන් මේ ව්‍යාපාරය ජයග්‍රහණය කරන්න ඕන. අපි හැමදෙනාම වැඩ කරන්න ඕන. මේ රට ගොඩනගන්නත් මේ බලය ගන්න. එක අපි බලය ගමු, දෙක ගොඩනගන්න මහන්සි වෙමු. අර අපි චතුරංග අභිසම සෞර කිව්වේ ගොඩනගන්න අපි ඇවිල්ලා කතා කරනවා මේ රටේ වෘත්ති වේදින් හම්බෙනවා, කර්මාන්ත කරුවන් හම්බෙනවා, ඒ ශේෂ්ත්‍රලාය හම්බෙනවා. හම්බෙලා කියලා අපි ගොඩනගමු මේ රට. අද අපි පෞද්ගලික සපදාල ව්‍යාපාර ගැන සාකච්ඡා කරා. සාකච්ඡා කළා ඔයගොල්ලෝ ලාභයක් උපයා ගත්තා තමයි. හැබැයි ඔයගොල්ලෝ රටක් නැත්තම්, ඔයගොල්ලන්ට ව්‍යාපාරයක් නැත්තම්, ව්‍යාපාරයේ අවදානමකට ඇවිල්ලා තිබෙනවා නම් මොකද්ද මේකෙන් ඇති වී තිබෙන ඵලය? තමන්ට ගෙයක් තියෙන, තමන්ට වාහනයක් තියෙන, තමන්ට ආදායමක් තිබෙනවා. හැබැයි තමන්ට රටක් නැත්තම් නේද ලෝකේ කිසි රටක මත තබගන්න වීසාවක් දෙනවද යන්න? ගන්නෑ අපි හොඳයි. අපි නෙමෙයි අර මත මතයි කොමෙන්ට් නේ මොකද්ද පොදු රාජ්‍ය මණ්ඩල ක්‍රීඩා උලෙට ලංකාවේ අය ගියානේ දුවන්න පනින්න ගියානේ නේද? පනපෙන් දොළොස් දිනේ පැන්නා. නේද? පැන්නනේ. එයි. මෙහි ජාතික කුසලතාවයෙන් ගන්න අය. මේ හොඳට දුවන අය, හොඳට පනින අය, හොඳ හැකියාවන් තියන අය පොදු රාජ්‍ය මණ්ඩල ක්‍රීඩා උලවල නියෝජනය කරන්න තරම් ක්‍රීඩාවෙන් හස්කම් විකුම්පානම්. හැබැයි ජීවත් වෙන්න රටක් නෑ. ඊට වඩා හොඳයි පනිනව. පැන්නා. ලෝකේ කිසි රටක් අපිට වීසා දෙන්නේ නැහැ දැන්. එයි. සුවර්ණය ගෙන්න ගන්න කොහේ පණිත් දන්නේ මේක තමයි වෙලා තියෙන්නේ දැන් සමහර රටවල් තියෙනවා ඒකට සිංගප්පූරු වගේ රටවල් ගත ඕන රටකට යන්න පුළුවන් වීසා ඕනෙත් නෑ ඇයි කට්ටිය දන්නවා ආවට ඉන්නේ එයාට ඊට වඩා හොඳ රටක් තියෙනවා අපහු යනවා අපිට ටීවී එක දෙන්නින් දානවා බෝට්ටු වෙනනම් එන්න එපා මාරාන්තිකයි ලෝකේ කොහෙවත් දන්නවද මන් දරි මොකද්ද මේ රට උනේ මං කියන්නේ ඒ නිසා මේ රට අපි හදමු තනියම අපි වෘත්තියක් කරලා ආදායම උපයා ගන්න පුළුවන් තනියම අපි ව්‍යාපාරයක් කරලා ආදායමක් නිවසක් තියෙනවා දාදායමක් තියෙනවා දරුවෝ කොහේ හරි යවලා ඇති හැබැයි මොකද්ද වෙලා තිබෙන්නේ රටක් නැති ජනතාවක් අනාගතයක් නැති પરම්පරාවක් අද අපිට උරුම වී තිබෙනවා එනිසා මේක වෙනස් කිරීම කර්මාන්ත කරුවගේ ව්‍යාපාරිකයගේ වෘත්තිවේදියාගේ ධීවර ජනතාවගේ ගොවි ජනතාවගේ තරුණ પરම්පරාවේ මේ අපි කාගේත් වගකීම තමයි මේක වෙනස් කරන අපේ හාමුදුරන් වහන්සේලා අපේ පූජකතුමල්ලා අපි ඔක්කොම එකතු වෙලා මේ වෙනස ඇති කරමු ඒ සඳහා මේ ගාලු දිස්ත්‍රික්කයේ අද මේ සමුළුව පවත්තලා අපි හොඳ ධෛර්යයක් ගමු මේ ගාලු ආසනේ ජාතික ජන බලවේගයේ කොටිය ඉයලින්ම ඔසවලා ජයග්‍රහණය කරනවා කියන අදිටන යුතුව අපි නැගිට යමු එවෙනින් අපි හැමදෙනාම එකතු වුණු පෙරට යමු කියලා ආරාධනා කරමින් මම නතර වෙනවා භූමි ස්තුති හැමදෙනාටම ජය වේවා කියලා ප්‍රාර්ථනා කරමු වාරණයෙන් තොර අපක්ෂපාති වාර්තාකරණය